Hello, welcome to MapPin guys. ඔන්න අපි පොරොන්දුනා වගේ ඔයාලා අපේ cruise tour එකේ first vlog එක බැලුවා නම් අපි කිව්වා room tour එක. කියන්නේ අපේ balcony cabin tour එකේ වෙනම වීඩියෝ එකක් අපි දෙන්නම් කියලා. එහෙනම් අද එන්න අපිත් එක්ක අපේ cabin එකේ tour එකක් යන්න. මේ තියෙන්නේ අපේ key එක. මම ඉතින් හරි දක්ෂයි. ඔව්. ලියුම් කඩන්න. පැකට් එකක් හම්බුණා. හරි ලස්සනට කඩන්න මම හරි දක්ෂයි. අපි දෙන්නගේ ක්‍රස් කාඩ් එක. මේ තියෙන්නේ අපේ කැබින් එක. අපි බුක් කරේ බැල්කනි කැබින් එකක්. ඔන්න මේක තමයි කානිවල් ස්ප්ලෙන්ඩර් බැල්කනි කැබින් එකක්. මුලින්ම එනකොට අපෙන් අහනවා අපේ බෙඩ් එක මොකක්ද කියලා. ඉතින් අපි ක්වීන් කියලා තමයි ඉල්ලුවේ. නමුත් ඒක තිබුණේ මේ සිංගල් බෙඩ්ස් දෙකක් එකතු කරලා වගේ එකක් තමයි හදලා තිබුණේ. ඔව්. එහෙම සිලෙක්ට් කරාට එහෙම තිබුණේ. පොඩ මැදින් අස්සට වැටෙන සීන් එකක් තිබුණා පොඩි. ඒ කියන්නේ මෙතන ඊට පස්සේ බාත්රූම් එකයි টয়ලට් එකයි තියෙනවා. හොඳට ඉඩ තියෙනවා. ඒ කියන්නේ අපිට ප්‍රශ්නයක් උනේ නෑ. හොඳටම ඉඩ තියෙනවා. ටොයිලට්ස් වලත් අර හොටෙල්ස් වල වගේ තියෙන ෆැසිලිටිස් ඔක්කොම මේ විදිහටම තියෙනවා. වතුර ප්‍රෙෂර් එක ඒ ඔක්කොම මේන්ටේන් කරලා තියෙනවා ගානට නැමක වුණත්. ඒතර මෙතන හීටින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් මුළු දිගටම එයා කන්ඩිෂන් වැඩ කරනවා. අපිට එතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ටෙම්පරේචර් එක අපිට ඕන විදිහට. මේ තියෙන්නේ ලයිෆ් ජැකට්ස් අපි දෙන්නේ හිටියට ලයිෆ් ජැකට්ස් 3ක් තිබුණා. මම හිතන්නේ හැම රූම් එකෙම ස්පෙයාර්ස් තියලා ඇති මේ ලයිෆ් ජැකට්ස් එහෙම නේද? ඒකේ අර LED ලයිට් එකක් තියෙනවා. ඒක පත්තු කරන් try කරේ මම. ඒ උනාට මේ ඒක වැඩ කරන්නේ සෝල් වෝටර් වල නේ. මෙතන තමයි අපේ මේ අපි අපේ ඇඳුම් දාන්න පුළුවන්. ඒගොල්ලෝ ඔය වගේ හැංගර්ස් දාලා තියෙනවා. ඊට පස්සේ තව මෙතන තමයි තියෙන්නේ අපි ඉන්නේ කොහෙද කියන එක ෂිප් එකේ. ඒ කියන්නේ හදිසියෙත් අපිට ඉවැකියුේට් වෙන්න උනොත් එහෙම අපි ඉන්න තැන බලා ගන්න අපිට ළඟම තියෙන ලිෆ්ට් ස්ටෙයාර්ස් ඒ ඔක්කොම ඒක ගහලා තියෙනවා. ඒ කියන්නේ අපි ඉවැකියුේට් වෙන්න ඕන තැනට කියන්නේ මාස්ටර් ස්ටේෂන් කියලා. මේ තියෙන ඊට පස්සේ තව මැද තියෙනවා. ඊට පස්සේ 3ක් තියෙනවා ඒ වගේ. අපිට ඇති තරම් ඉඩ තියෙනවා අපේ බඩු තියාගන්න. ඊට පස්සේ හවුස් කීපින් වලට කතා කරන්න ඕන නම් ඒ මොන ඕන තැනකට කතා කරන්න පුළුවන් ෆෝන් එක තියෙනවා. හෙයාර් ඩ්‍රයර් එකක් තියෙනවා. හෙයාර් ඩ්‍රයර් එකේ ඒගොල්ලෝ දාපු එකක් තියෙනවා. මොකද අපි ගෙනල්ලා ලොකු වොට් ගණන් වල එකක් ගැහුවොත් එහෙම කියලා වෙන්න ඇති. හෙයාර් ඩ්‍රයර් එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ. ස්ටූල් එකක්. ඩ්‍රෝවර්ස් තියෙනවා ඇති තරම්. මේ තියෙන්නේ අපේ ලොන්ඩ්‍රි කරන්න ඕනේ නම් අපි ඒගොල්ලෝ බෑග්ස් තියලා තියෙනවා. අපිට නම් ඕන උනේ නැහැ. මොකද අපි දවස් පහටම තියෙන ඇඳුම් පුරවගෙන ගියා එකපාර. මිනි ෆ්‍රිජ් එක ඒක හිස් තියලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඉස්සරහා vlogs බලුවාම තේරෙයි අපි ඔක පාවිච්චි කළේ මොනවටද කියලා. සේෆ් එකක් තියෙනවා අපේ වැලිබල්ස් දාන්න. මේක නම් මං හිතන්නේ මේක අපිට මේ රූම් එකේ 3 දෙනෙකුට ඉන්න පුළුවන්. එතකොට ඔය කවුච් එක අපිට බෙඩ් එකකට කන්වර්ට් කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. අවශ්‍ය බඩු තමයි. අවශ්‍ය ලිනන්ස් එහෙම තමයි දාලා තියෙන්නේ ඩ්‍රෝස් වල නේ. ඔයාලට කියන්න බැරි වුණානේ මේ අපි වතුර බෝතලයක් අරගෙන ආවොත් එහෙම අපි හිතමුකෝ ක්ලියර් වුණත් වතුර බෝතලේ අපි එතනදි බීලා බින් එකට දාලා එන්න ඕනේ. වතුර බෝතල් ගෙන්න දෙන්න. වතුරනේ ඕන් කිසිම ලික්විඩ් එකක් ගේන්න බෑ මේ. හලන්න ඕනේ. බින්ස් දෙකක් තියෙනවා. එක බින් එකේ තියෙනවා කා පාටට බීම පුරවලා මේ නිකන් බින් එකක් භාගයක් විතර පුරවලා අනිත් එකේ තියෙනවා මේ empty bottles. ඔව්. ඒ කියන්නේ security check එකේ අපිට මොකුත් වීඩියෝස් කරන්න දෙන්නේ නැහනේ. ඒ ටික තමයි ඒක ඇතුළේ උනේ. දැන් යමු මගේ ආසම තැනට. ඔයාලගේ ආසම තැන වෙයි බල්කනි එක. ඔව් ලස්සනට එනවා. නේද මාතාවද? ඒ නැද්ද ගේද? ඉස්සරහම ඉන්නේ කලට. ඔව්. එයා දැකලා. ආ පිටිපස්සේ ඇත්ත. අන්න අපිට අපි බැස්සේ කාර් එකේ. අපි ඕගොල්ලන්ට මේකේ ගානනුත් කියන්නම්.
අපි එහෙම කියන්නේ අපි බැල්කනි රූම් එකක් තමයි බුක් කරේ මොකද ෆස්ට් ටයිම් නේ අපි මුලින්ම නිකන් room එකක් ඔව්. බැලුවා කීයද? ඒක 750යි 750 per person තිබ්බේ මේ ඉන්ටීරියර් රූම් එකක් අපි හිතුවා ඉතින් ඊට වැඩිය අපි ෆස්ට් ටයිම් නේ ඔව් දවස් 6ක් ඉතින් අපි හිතුවා ඉතින් තව කීයක් හරි වැඩිපුර දීලා මේකම ගත්තොත් හොඳයි කියලා මොකද දැන් අපි එන්ජොයි කරන්න ඕනේ හොඳට මොන වගේද කියලා දන්නෙත් නැහනේ ඒක නිසා අපි මේ රූම් එක බුක් කරා අපි මාස 4කට කලින් තමයි බුක් කරේ එක්කෙනෙකුට $1,099 Australian dollars එහෙම තමයි උනේ හරි එහෙනම් අපි දැන් යන් කණ්ඩ මොකද මේ තියෙනවා ගොඩක් ඇක්ටිවිටීස් අද සේලවේ පාටි එක සේලවේ ඩාන්ස් එක අපි ඔක්කොම බැලුවා Google කරලා YouTube ඔක්කොම බැලුවා ඉන්න කලින් හැබැයි අපි YouTube දැක්කට වැඩි ලස්සනයි අද අපි පුළුවන් තරම් බලනවා මොකද මහන්සි මුලම යන්නේ කන්න කලින් කන්නවා කන්න හරි එහෙනම් thank you so much ඔන්න අපි ඔයාලට පොරොන්දු වෙච්ච විදිහටම විස්තරත් එක්ක room tour එක ගෙනාවා එහෙනම් මතක ඇතුව හැම ඉරිදම අපේ cruise vlog series එකත් එක්ක එකතු වෙන්න මොකද දැන් එක දිගට vlogs ගොඩාක් තියෙනවා එහෙනම් thank you so much ගිහින් එන්න bye